හැමදෙනාටම අයබෝවන් කියලා පිළිගන්නවා අද මගේ YouTube channel එකට. අද මම කියලා දෙන්නේ කොහොමද birth certificate සහ marriage certificate ශ්‍රී ලංකා foreign ministry එකෙන් certify කරගන්නේ කියලා. හරි. බලමු දැන් මේ කරන්න ඕන පියවරයන් ටික මොනවද කියලා. මුලින්ම ඔයාලා කරන්න ඕන ඔයාලගේ original certificate birth certificate එක හෝ marriage certificate එක දෙකම කරනවා දෙකම age office එකෙන් ගන්න ඕන. ඔයාලට තියෙනවා නම් ඒක ගන්න ඒක යූස් කරන්න පුළුවන් නැත්නම් age office එකෙන් ගන්න ඕන. birth certificate එක ගන්නවා නම් birth certificate එකට 120 දීලා ගන්න තියෙන්නේ. හැබැයි marriage certificate එක කියන්නේ මේ register දෙන එක නෙමෙයි. ඒක පෙන්නලා age office එකෙන් ගන්න original එක තමයි තියෙන්න ඕන. ඊට පස්සේ මේ ගත්තු marriage certificate එක සහ birth certificate එක සෝන් ට්‍රාන්ස්ලේටර් කෙනෙක්ට කියලා ඔයාගේ අදාළ භාෂාවට පරිවර්තනය කරගන්න ඕන. සෝන් ට්‍රාන්ස්ලේටර්ස්ලා ඉන්න සමහර සාම මිනිසුරුත් සෝන් ට්‍රාන්ස්ලේෂන් සර්විස් එක කරනවා. හැම සාම මිනිසුරුම ඒක කරන්නේ නැහැ. ඔයාලට net එකේ ගහලා බලන්න පුළුවන් ඔයාගේ පැත්තේ ඉන්න අය කවුද කියලා. කවුද ලොකේෂන් කොහොමද කියලා. ඊට පස්සේ මේ ට්‍රාන්ස්ලේෂන් ප්‍රොසෙස් එකෙන් පස්සේ ඔයාලට ගෙනෙන්න මේ ට්‍රාන්ස්ලේට් ඔරිජිනල් සර්ටිෆිකේට් සහ ට්‍රාන්ස්ලේෂන් සර්ටිෆිකේට් foreign ministry එකට ගිහිල්ලා ඉහතික් කරගෙන තියෙනවා. හරි අපි step by step බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මුලින්ම ට්‍රාන්ස්ලේටර් ඔයාගේ ඔරිජිනල් සර්ටිෆිකේට් ටික අරගෙන marriage certificate එක සහ birth certificate එක age office එකෙන් අරගෙන ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ළඟට යන්න තියෙන්නේ. එතකොට ඔයාගේ අදාළ ලැන්ග්වේජ් එකට යාට කියලා certify පරිවර්තනය කරගන්න පුළුවන්. බොහෝ විට කරන්නේ ඉංග්‍රීසි වලට තමිල් වලට එහෙම කරන්නත් පුළුවන්. ඉතින් මේ ට්‍රාන්ස්ලේට් කරාට පස්සේ birth certificate එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. translation document එක තමයි මේ birth certificate එකේ. ඊට පස්සේ මේ තියෙන marriage certificate එක එයා translate කරලා එයාගේ seal එක ගහලා sign එක ගහලා දෙනවා. ඉතින් දැන් මේ translation process එක ඉවරයි. දැන් ඔයා foreign ministry එකට ගිහිල්ලා මේ ටික ටෙස්ට් කරගන්න ඕනේ. ඉතින් අවශ්‍ය document ගත්තොත් birth certificate එක ඔයා certify කරනවා. ඔයාගේ original birth certificate එක ඕන. original birth certificate එක සාමාන්‍ය 2012 මෙහා පැත්ත ගතපු එකක් හොඳ අලුත් එකක් තියෙනවා හොඳයි. හරි කලින් ගතපු ඒවා තියෙන ඒවා පොඳ වෙලා අකුරු පේන්නේ නැති ඒවා තියෙනවා එහෙම හරියන්නේ නැහැ. අනිත් එක මේ certificate laminate කරන්න එපා. translate කරලා දෙන certificate එක එහෙම laminate කරපු ඒගොල්ලෝ test කරන්නේ නැහැ. ඉතින් original birth certificate එක සහ marriage certificate එක කරනවා original marriage certificate එක වුණා age office එකෙන් ගන්න එක. ඊට පස්සේ translate document සෝන් translator කෙනෙක් තමයි translate කරපු document එක ඕන. original birth certificate එකේ translate document එක සහ marriage certificate එකේ translation එක. ඉතින් foreign ministry එකෙන් attest කරාට පස්සේ මෙන්න මේ වගේ document එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් අවසාන වශයෙන් attest එකෙන් දුවොත් ඔයාලට original එක birth certificate එක marriage certificate එක age office එකෙන් ගන්න යනවා 120 මුදලක්. ඒ වගේම දැන් මේක වැඩි දෙන්නේ මම මේ කියන්නේ 2022 මම ගත්තේ. ඉතින් ඒ වගේම translation fee එක translator කෙනෙක්ට දෙන්න ඕන fee එක තමයි 800ක් එක document එකකට. ඒ වගේම attestation fee එක foreign ministry එකෙන් attestation කරන්න යන price එක ඒක certificate එකට 800ක් හෝ 900ක් වගේ ගානක් තමයි යන්නේ. ඉතින් මම හැම වීඩියෝ එකකම කියනවා වගේ මේ ටිකින් එකට foreign ministry එකට යන්න එපා. හැම සේරම certificate ටික හදාගෙන එකට හදාගෙන ඒ සේරම සූදානම් කරගෙන එක දවසක payment එකක් දාලා foreign ministry එකට ගිහිල්ලා එක දවසෙන් මේ වැඩ ටික ඔයාගේ තියෙන සේරම certificate ටික එක දවසෙන් certificate කරගන්න වෙයි කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මෙච්චර තමයි කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒවට හැම එකම බලලා රිප්ලයි කරන්නම්.
ඒවගේම වීඩියෝ එක හොඳන ලයික් අදදාන්න වගේම මේ වගේ වීඩියෝ ඉස්සරට දානයව බලන්න මගේ චැනල් එක සබස්ක්‍රයිබ් කරල තියාගන්න ඒ වගේම බෙල් බටන් එක ක්ලික් කර තියාගන්න හැම දෙනටම ජයවේවා